හායි යාළුවනේ කොහොමද ඔයාලට? ඔන්න අද මම අරගෙන ආවේ ગેස්ට්‍රයිටිස් තියෙන ඔයාලා වෙනුවෙන්ම හරිම ආසාවෙන් කන්න පුළුවන් කොත්තු එකක් හදන විදිහ ගැනයි. ඉතින් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මුලින්ම ඔයාලඟ තියෙන එළවලු ටික මේ විදිහට පොඩිවට කපා ගන්න. මම මෙතනදී අරගෙන තියෙන්නේ කැරට්, ලීක්ස්, ඒ වගේම ගෝවා පොඩි කෑල්ලකුත් මේ විදිහට පොඩිවට කපාගෙන මම අරගන්නවා. ඒ වගේම තව මේකට ඔයාලා කැමති නම් තක්කාලි ගෙඩියක් කපලා ගන්නත් පුළුවන්. සුදු ලුණු බික් 2-3කුත් පොඩිවට කපා ගන්නවා. ලොකු ලුණු ගෙඩියකුත් මේ විදිහට මම පොඩිවට කපා ගන්නවා. මෙන්න මේ ටික තමයි අපිට මේ ඕට්ස් කොත්තු එක හදන්න අවශ්‍ය වෙන්නේ. අපිට මෙතනදී විශේෂයෙන්ම ඕනි වෙන්නේ ඕට්ස්, ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක්, ඔයාලඟ තියෙන කැමති ඕනිම එළවලු වර්ගයක්. මුලින්ම භාජනයකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වෙනකොට ඒකට තලාගත්ත සුදු ලුණු ටික එකතු කරගන්නවා. සුදු ලුණු ටික වෙලාවක් තෙලේ වැදුනට පස්සේ ඒකට මම කපාගත්ත ලුණු ගෙඩි එකතු කරගන්නවා. ලුණු ටික මේ විදිහට තෙලේ ටික වෙලාවක් වැදුනට පස්සේ මම මෙතනදී කපාගත්ත ගෝවා ටික එකතු කරලා පොඩ්ඩක් කලවම් කරලා අනික් එළවලු ටිකත් එකතු කරගෙන හොඳින් අඩු ගින්දරේ ටික වෙලාවක් තෙලේ වැදෙන්න දෙනවා. ඒ ටික පොඩ්ඩක් වැදුනට පස්සේ ගියනින් වහලා පොඩි වෙලාවක් ඒ ටික මම තඹ ගන්නවා. දැන් ඒකට මම ලුණු ටිකක් සහ කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මෙතනදී ඕට්ස් ටික එකතු කරගෙන එළවලු ටිකත් එක්ක හොඳින් මේ විදිහට කලවම් කරගන්නවා. ඕට්ස් ටික කලවම් කරගත්තට පස්සේ මම මෙතනදී ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. ෆ්‍රෙෂ් මිල්ක් කෝප භාගයක් වගේ තමයි මම මෙතනදී එකතු කරගත්තේ. ෆ්‍රෙෂ් මිල්ක් ටිකත් එක්ක මේ ටික හොඳින් කලවම් කරලා පොඩි වෙලාවක් පියනින් වහලා තැම්බෙන්න දෙනවා. ඔන්න මගේ ඕට්ස් කොත්තු එක දැන් හදලා ඉවරයි. මේ තියෙන්නේ මම හදාගත්ත ඕට්ස් කොත්තු එක. මේක ગેස්ට්‍රයිටිස් තියෙන ඔයාලට විශේෂ කොත්තුවක්. බය නැතුව ආසාවෙන් කන්න පුළුවන් හරිම ගුණදායක කොත්තු එකක් තමයි මේක. ඔයාලත් හදලා බලන්න. රස කොහොමද කියලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා.